ආයුබෝවන් කියලා පිළිගන්නවා. ඉතින් අද YouTube channel එකට. ඉතින් අද මම ඔයාලට ගෙනල්ලා තියෙන්නේ කුරුණෑගල පොල්පිදිගමින් තමයි මේ ඉඩම ගෙනල්ලා තියෙන්නේ. පොල්පිදිගම කිරිබමුණේගමුව තමයි මේ ඉඩම තියෙන්නේ. පොල්පිදිගම සෙඩ් එක ගාවෙන් පොඩ්ඩක් ඇතුළට යන්න ඕනේ. සාමාන්‍ය කිලෝමීටර් 2ක් විතර කාපට් පාරකුත් තියෙනවා, බොරළු පාරකුත් තියෙනවා. ඒකේ කැමති පාරකින් යන්න පුළුවන්. කිලෝමීටර් 2ක් තියෙනවා ඉඩමට. ඉතින් ජලය සහ විදුලිය තියෙනවා. මේ ඉඩමට පිටිපස්සෙන් තියෙන්නේ වැව තියෙන්නේ, ලොකු වැවක් තියෙනවා. එතකොට මේක ඉඩම ප්‍රමාණය පර්චේස් 40ක් තියෙනවා. මේක ඔප්පු වෙන්නේ ස්වර්ණ භූමි ඔප්පුවක් තමයි තියෙන්නේ. මේකේ මිල ලක්ෂ 8යි, ඊට වඩා අඩු වෙන්නේ නැහැ. මිල ලක්ෂ 8ට තමයි අපි දෙන්නේ මේක. ඉතින් පර්චේස් 40කුත් එක්ක පාරක් තියෙනවා ගෙදර ගාවටම ඉස්සර පේන්නේ මයි කණුත් එක්ක වල පේන ඇති. ඉතින් ලොකුට සුද්ධ කරලා එහෙම නෑ. ඉතින් කණු දාලා වට කරලා තියෙනවා. ඒ කියන්නේ කණු දාලා මයි මාක් කරලා තියෙනවා තියෙන ඔප්පුව. ඉතින් ඒවත් එක්ක තමයි ඔයාලට දෙන්නේ. ඉතින් කැමති කෙනෙක් ඉන්නවා ඉල්ලන්න. ඉතින් ඔයාලගෙත් ගෙයක් ඉඩමක් තියෙනවා විකුණන්න අපිට කතා කරන්න. අපි ඉක්මනින් වැඩේ කරලා දෙන්නම්. ඉතින් ඒ ටික තමයි මේ ඉඩම ඔයාලට කියන්න තියෙන්නේ. ඉතින් මේ ඉඩම හොඳයි. ඉතින් ලක්ෂ 8කට ඉතින් පවුල් නෑ, පර්චේස් 40ක් තියෙනවා. ඉතින් මේකේ පොල් ටිකක් දැම්මත් අරගෙන ටික කාලෙකින් ඉතින් මීට වඩා ලොකු මුදලකට ඔයාලට දෙන්නත් පුළුවන්. මේක තියෙන්නේ කුරුණෑගල පොල්පිදිගම කිරිබමුණේගමුව තමයි තියෙන්නේ. ඉතින් වැඩි විස්තර සඳහා මං ඔයාලට නම්බර් එකක් දාන්නම්. ඒකෙන් ඔයාලට කතා කරලා විස්තර දැනගන්නත් පුළුවන්. ඉතින් එහෙනම් හැමෝටම එහෙනම් සුබ දවසක් වේවා. එහෙනම් අපි ගියේ ඊළඟ එන වීඩියෝ එකෙන් හම්බෙමු. එහෙනම් හැමෝටම ජය වේවා.